ரைட், வெல்கம் கீழ் பிலிகானோ அதை தீ தேசானி கேள் யூடியூப் சேனல் கிட்ட ரைட் எத்தப்பட்ட அது கரண்டியான கம்ப்ளெக்ஸ் நம்பர்ஸ் ரைட் பேதிரி இது அது கரண்டியான மனது கம்ப்ளெக்ஸ் நம்பர்ஸ் எத்தப்பட்ட சேனல் கிட்ட அலுத் கணி கிண்ணான அது வரை சேனல் சப்ஸ்கிரைப் கல சப்போர்ட் கல தென் எத்தவர் கோஹம் வந்து வீடியோ கீழ கமெண்ட் கல தான் ரைட். இது பஸ்ஸு அப்படி தான் நம்ம கம்ப்ளெக்ஸ் நம்பர்ஸ் சொல்லு கம்ப்ளெக்ஸ் நம்பர்ஸ் சொல்லி ஆனால் அப்படி நம்பர்ஸ் கே நான் பீஸ்லாம் கத்தாக்கிறது இன்னொரு ரைட் பேதிரி இது எத்தப்பட்ட மே நம்பர்ஸ்க்கு எனக்கு கொட்டாஸ் தேகிட பெதுனா பாலினிக்கு தமிழ் ரியல் நம்பர் தேவினிக்கு தமிழ் இமேஜினரி நம்பர்ஸ் கீழே முன்னாது ரியல் நம்பர்ஸ் சஹா இமேஜினரி நம்பர்ஸ் ரியல் நம்பர்ஸ் கேன்னு சாமானிய தாத்திக சாங்கியா வருட்ட இமேஜினரி நம்பர்ஸ் கிளிக்கு அண்ணே அத்தாத்திக சாங்கியா வருது எத்தக்கொண்ட முக்காது மேதுக்கே வேணும் சார் தென் தாத்திக சாங்கியா கத்துற பஸ்ஸு அப்போ மேட எக்ஸ்பிளைன் எக்ஸாம்பிள்ஸ்க்கும் ரைட் எத்தனை அப்படி தாத்திக சாங்கியாட்டு கண்டுபிடிக்க ரெண்டு சாங் இமேஜினரி நம்பர்ஸ் கத்துற பஸ்ஸு அப்படி பலம் கொஹந்தமே இமேஜினரி நம்பர்ஸ் ஹெதின்னு கீழ அப்படி எக்ஸாம்பிள் இதுட்ட அப்படின்னா எக்க இமேஜினரி நம்பர் மேக்க அத்தார்த்திக சங்கியா இட பஸ்ஸு வர்க்க மூல கத்துல தான் மேவா தீனு கூட பேதிட்டு எத்த கூட மேக்க ஹெதின்னு கொஹமது மே இமேஜினரி நம்பர்ஸ் ஹெதின்னு கொஹமது கீழே போட்ட பலம் வா ஜஸ்ட் இதாண்ட மென்ட் மே தியேட்டர் எனக்கு மக்கா கண்ணா ஒயாட தினம் என்ன மே வகை வர்க்கி பிரகாசன மே தியர எக்ஸ் தான எக்க சமான பிந்து எத்தனை மேக்கு விசதான கீரா கோ மேக்கு விசதான மேக்கு மெஹா பத்திரிக்கிட்டு ஃபஸ்ட்டு மெத்தண்ட ரின கீர இரஸ்ஸு மேக்கு மே வார்க்கு ஆயிக்கிறது பெத்தர் அப்படி வர்க்க மூலி தான இட எக்ஸமான பின்ன எக்கேட் வர்க்கம் பேதிரி இது எத்தக்கூட மேக்க பவத்தின் புழு வந்து மெஹமேகாத் பவத்தின் பே சாமான் ரைட் மெஹமேகாத் சாமானிய பவத்தின் பே ஏக்கு நிசா அப்படி மேக்க அத்தாத்திக சாங்கியாக்கு இதுக்கு தமே கண்ணி வா மெஹமே தாண்ட எக்ஸ் வர்க்க ரைட் பின்ன ஹத்திர சமான பிங்கு எக்ஸ் மே பத்திரி பத்திரிகை வர்க்கு சமான ஹத்தராய் எத்தக்கூட மேக்கு வர்க்க மூலி கண்ட புழு மேக எத்தனை தின தனசங்கியா மேக கண்டு புல்வா நம்ம மேக அப்படி கண்டு பேத்தி மே வகை சங்கியாவிட்ட போனதுக்கு என்ன அப்படி இமேஜின் நம்பர்ஸ் கிட்ட தான் கேன் இத்த போட்டு கம்ப்ளெக்ஸ் நம்பர் கேன் முக்காது கம்ப்ளெக்ஸ் நம்பர் கிளிகன் சாமான் மென்னு மே அப்படி தாகத்த மே இமேஜின் நம்பர் காய் ரியல் நம்பர்ஸ் ஒய் எக்கட்ட எக்க தூவிலா ரைட் முக்காது கம்ப்ளெக்ஸ் நம்பர் கதை போகும்போது மென்னுமே இமேஜினரி நம்பர்ஸ் ஒய் ரியல் நம்பர்ஸ் ஒய் மேத்து எக்கட்ட எக்கத்துக்கலாம் டைமுக்காது ஹெட்டன் நிமுக்காது கம்ப்ளெக்ஸ் நம்பர் எக்கா மன் ஹித்தனவா தனிட தேரின்னதுக்கில முக்காது கிவி கீழ மேதிட்டு தமே கம்ப்ளெக்ஸ் நம்பர் எக்கா ஹெட்டன் அப்படி பலமும் எக்ஸாம்பிள் கம்ப்ளெக்ஸ் நம்பர் சொல்ற எத்த போட்ட அப்படி இஷ்டல்லாம வாட மத்த கத்தி மேக்கவில் அத்தாத்திரி சங்கியா வக்கலுக்கு வேணும் மீர் என்னைக்கு எனக்கு அத்தாத்திரி சங்கியா நமக்கு அப்படியே மேங்கிட்டு மேக்கான இல்லையாண்டு பே அப்படியே தீல தீனா மீ ரோடு இல்லைக்கா மே வர்க்க மூல ரினேக தீன தேங்கள்ட்ட ஐக்கில் தாண்டிக்க பேதிரி இது வர்க்க மூல ரினேக தீன தேங்கள்ட்ட ஐக்கில் தாண்டிக்கிற தீன் அப்படி எக்ஸாம்பிள் எழுதிட்டு திக்காய் வர்க்க மூல ரினேக்கனா மட்டும் இல்லையாண்டு போல திக்காய் ஐக்கியலா பேதிரி இது ஈட்டு பஸ்ஸே துணை வர்க்க மூல ரினேக்கனா மட்டும் அனுப்புலாம் துணை ஐக்கிய பேதிரி இது ரைட் மேக்கலியாக எத்தனை மணி ஏன்னா டைம் மேக்கா தெரியல மே வீடியோக்கு ஸ்டாப் கழுவில் போஸ்ட் கழுவில் வாழ மேக்க ஏண்ட ரைட் ஈட்டு பஸ்ஸே ஏன்னா அப்படி தண்ணவா முகாது வர்க்க மூல ரினேக்கு கியாண்ணே ஐக்கியல் அப்படிதான் அந்த நல்லதுல கிய பேதிலி இது வைத்தியக்கே எதிர்த்து தான் யான் இப்போ தேங்க அப்படி பாலும் கம்ப்ளெக்ஸ் நம்பர் எக்ஸாம்பிள் கோமதி ஹதின்னு கேளு ரைட் கம்ப்ளெக்ஸ் நம்பர் ஹதின்னு மின்ன மே எழுதிய கம்ப்ளெக்ஸ் நம்பர் ஹதின்னு மின்ன மே எழுதியது வா ஹிதாண்ட கம்ப்ளெக்ஸ் நம்பர் ஹதினாக்கு முகாது ரியல் நம்பருக்கு இமேஜினி நம்பருக்கு எக்கத்துலானே ஏன்னா மறுபடியான போலுவா ரியல் நம்பர் இது தூணும் இமேஜ் நம்பர் இதுட மந்தானவா
i කියලා. පැහැදිලිද? මේක එක්සැම්පල් එක. ඊට පස්සේ 3 ධන 4ක් i කියලා ලියන්න පුළුවන් කම්ප්ලෙක්ස් නම්බර්ස් වලට එක්සැම්පල්. ඊට පස්සේ 5 ධන 5ක් i කියලා ලියන්න පුළුවන්. 4 ඍණ 4ක් i කියලා ලියන්න පුළුවන්. Right? මේක තමයි මේව තමයි මේකට එක්සැම්පල්. මෙතන ඇවිල්ලා කම්ප්ලෙක්ස් නම්බර්. මෙයාල මොනවද කම්ප්ලෙක්ස් නම්බර්? මෙහෙට අපි මොනවද කියන්නේ? කම්ප්ලෙක්ස් නම්බර්ස් කියලා. එහෙනම් මට මේකේ real number එක මොකද්ද? මේ ගානට අනුව නම් 3. පැහැදිලිද? real number එක 3. එතකොට imaginary number එක imaginary number එක මේක වෙලද කවුද? අයි. එහෙනම් මට කියන්න මේක real number එක කවුද? මේක real number එක 3. imaginary number එක මේක. මේක real number එක මේක imaginary number එක මේක. දැන් පොඩි exercise එකක් දෙන්න. මම complex numbers ටිකක් දිනනවා. Right? ඒක real number එක imaginary number එක මට කියලා දෙන්න. පැහැදිලිද? මම ඒක chart එකක් දාගන්නම්. Right? මේක මේ විදිහට බෙදා ගන්න. මෙතන තමයි මගේ මොකක්ද තියෙන්නේ? complex number එක. මෙතන දාන්න මොකද්ද? real number එක. මෙතනින් දාන්න imaginary number එක. පැහැදිලිද? right. අපි ලියමු example එකක් මේ විදිහට. ඍණ 1 ධන 3ක් i 5 ධන 5 ඍණ 4ක් i 8 ධන 3ක් i ඊට පස්සේ 8 ඊට පස්සේ 5ක් i. ටයිම් එක ගණන් ඉවරලා මට real number එකයි imaginary number එකයි මට කියලා දෙන්න මේක. right real number එකයි imaginary number එකයි මට මේක කියලා දෙන්න. වීඩියෝ එක pause කරලා මේක ලියන්න බෑ. try එකක් දාන්න බෑ. මම ඉතනවා try කරන්න නැති කියලා. අපි බලමු. දැන් මේක real number එක මොකද්ද? මේක real number එක ඇවිල්ලා මේක ඉන්නේ එකයි. imaginary number එක ඇවිල්ලා 3ක් i. මේක 5යි. මේක ඇවිල්ලා මොකද්ද? ඍණ 4ක් i. පැහැදිලිද? මේක 8යි. මේක ඇවිල්ලා 3ක් i. මේක 8යි 5යි i. එතන මට මේක ලියන්න පුළුවන් නේද? මේක බිංදුව කියලා මෙතන බිංදුවනේ. පැහැදිලි අපි ඉතන මෙතන බිංදුවක් කියන්නේ. එතකොට මෙතන මෙතන බිංදුවක් තියෙනවා. මෙතන තියෙන්නේ only මොකද්ද? real number එක විතරයි. ඒ නිසා 8 imaginary number එකක් තියෙනවද නැහැ. එතන මෙතන real number එකක් තියෙනවද නැහැ. imaginary number විතරයි 5යි කියලා. පැහැදිලිද? right. යාද. මම ඉදන ලියා ගන්න නැති කියලා මම මේක මතනවා. ටිකට් එක වලට දීලා තියෙනවා. right අපි යමු ඊළඟ කොටස. හරි. ඊට පස්සේ අපි දැන් දන්න මොකද්ද? මෙතනදී වර්ගමූල එක කියන්නේ i. එහෙනම් මට කියන්න i වල වර්ගය මොකද්ද? ඍණ 1. පැහැදිලිද? i වල වර්ගය වෙන ඍණ 1. මේක ලියහද? මේක අනිවාර්යයෙන්ම ඕන ඉස්සරහට ගණන් හදන්න. වර්ගමූල ඍණ 1 කියලා කියන වර්ගමූලද ඍණ 1 කියන i නම් i වල වර්ගය කියන්නේ ඍණ 1. පැහැදිලිද? right. 1 try අදම්බ අදන තේරෙන්නේ නැති කියලා. මොකද ඉතින් මේකේ වර්ගය ගත්තාම පස්සේ වර්ගමූල අයින් කරනවා නේද? ඒක හරිනේ එක කියලා තමයි ඉන්නේ ආන්සර්. පැහැදිලිද? යාද?
ඊළඟට මා ටොපික් එක ලියා ගන්න power of i කියලා. මොකද්ද power of i? ඔන්න i වල අපි power එකත් එක්ක වෙන ගණන් ටිකක් බලමු කොහොමද වෙන්නේ කියලා. ටොපික් එකේ දාන්න power of i කියලා. Right? Power of i. Then right? අපි හොඳටම දන්නා මෙන්න මේ කතාව. පළවෙනි ගාන i වල වර්ගය වෙලා ඍණ 1යි. i වල ඔන්න වර්ගය වෙලා මොකද ඍණ 1. i වල වර්ගය ඍණ 1 නම් මට මේක කියන්න. i වල එහෙනම් ගණය මොකක්ද i වල තුන්වෙනි බලය? කොහොමද ලගන්නේ? i වල තුන්වෙනි බලය ගන්න මොකක්ද? ඔයා දැන් i වල තුන්වෙනි බලය මට ලියන්න පුළුවන් නේද? i වල වර්ගය වතාව i කියලා. මේ දේවල් බේසික් දේවල් මොකද අපි හොඳටම දන්නවා m ගුණ කිරීම මේ විදිහට තියෙනවා නම් මේ දෙන්න මේ විදිහට එකතු වෙනවා කියලා අපි දන්නවා m ධන n කියලා. එහෙනම් මට මේක ලියන්න පුළුවන් i වල වර්ගය ධන 1 කියලා. මේ දෙන්න එකතු වෙනවා. බේසික් දේවල් අපි හොඳටම දන්න මොකද්ද? i වල වර්ගය වෙන ඍණ 1යි කියලා. ඍණ 1 ගුණ කිරීම i. ඒ නිසා මට ලියන්න පුළුවන් ඍණ i කියලා. පැහැදිලිද? ලියගන්න. එහෙනම් මේක ලියලා ලියලි වෙලා ඔයා ඊළඟ ට්‍රයි කරන්න. i වල 4ට i වල 4න් බලේ කොහොම මේක හිතන්න බෑ. මේක ලියන්න ඉවරලා මේක ට්‍රයි කරන්න බෑ. i වල 4 කොහොම මේක කියන්නේ? තොරවා මේක ලියන්න ඕනේ මේ වර්ගයත් එක්ක අල්ලලා තමයි මේක හදා ගන්න ඕනේ. දැන් මේ 3 හදුවේ මොකද්ද මේ වර්ගය අල්ලලා තමයි මොකද අපි දන්නා i වල වර්ගය වෙන ඍණ 1යි කියලා. ඒක අල්ලගෙන තමයි මෙතන මේව හදන්නේ. පැහැදිලිද? දැන් මේක කොහොමද ලියන්නේ? i වල වර්ගය ආශ්‍රයෙන් ලියන්නේ කොහොමද? i වල වර්ගය ගුණ කිරීම i වල වර්ගය. අපි හොඳට දන්න i වල වර්ගය වෙන මොකද්ද? ඍණ 1යි කියලා. එතකොට ඍණ 1 වතාව ඍණ 1 ධන 1. i වල 4. පැහැදිලිද? ඉතින් ඔච්චරයි තියෙන්නේ. power of i. එතකොට i වල 6. i sorry i වල 5. i වල 5 ලියන කොහොමද? i වල වර්ගය ආශ්‍රයෙන් තමයි ලියන්න ඕනේ. i වල වර්ගය වතාව i වල වර්ගය වතාව i වල අපි හොඳටම දන්නවා i වල වර්ගය කියන්නේ ඍණ 1යි. එතන 3 ඍණ 1යි. එතන i 3 1යි ඍණ 1යි ගුණ කරපස්සේ ධන 1යි. උත්තරේ i කියලා එනවා. පැහැදිලිද? නා i වල 5 නේද? i. පැහැදිලිද? right. අයිතන තේරෙන්නේ නැති කියලා. තේරෙන්නේ නැත්නම් වීඩියෝ එක පස්සට අරන් බලන්න. අපි දැන් බලුවේ මොනවද? පොසිටිව් ඉන්ටිජර්ස් පවර්ස්. අපි දැන් ඊළඟට බලමු නෙගටිව් ඉන්ටිජර්ස් පවර්ස් කොහොමද හැදෙන්නේ කියලා. මොකද්ද? නෙගටිව් ඉන්ටිජර්ස් පවර්ස්. අපි කොහොමද ඒක කරන්නේ? ඊළඟ ටොපික් එක ගන්න නෙගටිව් ඉන්ටිජර් පවර්. අපි කොහොමද ඒක කරන්නේ? මම දැන් i ගත්තා මම j ගන්නම්කෝ. අපි හොඳටම දන්නවා මේ i වලත් එහෙමයි මම නිකන් j කියලා. මේක වර්ගයේ ඍණ 1යි. මොකද්ද? මම පොඩ්ඩක් මෙහෙම කරන්නම්. රයිට්. මම පොඩ්ඩක් දෙකර බෙදානවා මම මේක. අපි දන්නවා මේ j වල වර්ගය වෙන්න නේද ඍණ 1යි කියලා. i වෙනකොට j දැන් එක අවුලක් නැහැ. ඊට පස්සේ මම දැන් කරනවා මෙන්න මේ වගේ දෙයක්. මොකද්ද? මෙන්න මේ j වල වර්ගය මට ලියන්න පුළුවන් j ගුණ කිරීම j කියලා නේද? පැහැදිලිද? j වල වර්ගය මට ලියන්න පුළුවන් j ගුණ කිරීම j. ඊට පස්සේ මම මොකද කරන්නේ? මෙතන එක j එක තනි කර ගන්නවා. එයා තනි කර ගන්නවා නම් මෙයා යනවා ඍණ 1ට j. පැහැදිලිද? right. ඊට පස්සේ මොකද කරන්නේ? දැන් මෙහෙම කතාවක් ඔයාලා දන්නව නේද? ඔයාලා මතක ඇති ඕනම සංඛ්‍යාවක් මේ යට හරය දිනකොට මේක මේ විදිහට උඩට ගෙනියනකොට මෙයාගේ දර්ශකේ මේ විදිහට ඍණ. ඔයා හිතන්නේ එක යට a වල වර්ගය තිබ්බ කියලා. එතන මොකද වෙන්නේ? මේක උඩට ගෙන පස්සේ a වල ඍණ 2. පැහැදිලිද? ඒක මතක තියාගන්න ඕන දේවල් මේවා කලින් කියලා දෙන්න. එතකොට එහෙනම් මෙතනත් එහෙමයි j කෙනෙක් කෙන උඩට ගියට පස්සේ මොකද වෙන්නේ? එයාට ඍණ 1ේ බලය සෙට් වෙනවා නේ. එන අපි එක ලියහගමු. ඒ සමානයි ඍණ 1ට. ඒල ඍණ 1. පැහැදිලිද? ඊට පස්සේ මොකද කරන්නේ? මේ ඍණ 1
මට මෙතන තියාගන්න බෑ. මම මේ දෙපැත්තම රිනේකෙන් බෙදන්න. එතකොට මෙතන මේ රිනේකට මෙතන රිනේක ඇතුළ යනවා. එතකොට මෙතන රින J රිනේකෙන් බෙදුවා පස්සේ රින J කියලා එනවා. ඔන්න අපිට දැන් සම්බන්ධයක් ආවා. රයිට්. මේක ඇවිල්ලා අපි දාගත් එක සම්බන්ධය. මේ තියෙන අපේ අනිත් සම්බන්ධය. මොකද්ද? රින J කියන්නේ J වල ඉන්වර්ස් එක කියන්නේ J වල රිනේක. පැහැදිලිද? රයිට්. අපි බලමු දැන් මේක කොහොමද කරන්නේ කියලා. රයිට්. මම මේක පොඩ්ඩක් මාරු කරලා ලියා ගන්න. රයිට්. J වල මයිනස් කියන්නේ රින J කියලා මම කියනවා. හරිද? හරි. දැන් කොහොමද මේකත් එක්ක ගණන් හදන්නේ? ඔයාලට මතක ඇති අපි කලින් කොහොමද ගණන් හදුවේ? කලින් J වල වර්ගය සමානයි ඍණ එක කිව්වනේ. දැන් මට කියන්න J වල ඍණ දෙක කොහොමද අපි කරන්නේ? J වල ඍණ දෙක කොහොමද අපි කරන්නේ? අපි J වල අපි දන්නවා J වල වර්ගය J වල ගණයක් තියෙනකොට අපි J වර්ගය ආශ්‍රයෙන් තමයි වර්ගයාශ්‍රයෙන් තමයි ලියාගත්තේ. මොකද අපි J වර්ගය දැන් දන්නවා ඍණ එකක්. නමුත් මේ ඍණ සීන් වල අපි දන්නේ J වල ඍණ එක ඍණ J කියලා තමයි කරන්නේ. ඊට අමතරව අපි මේකත් දන්නවා. එහෙනම් මෙයාලා මෙයාලා දෙන්න තමයි මේ ගණන් වල කැරගෙන. පැහැදිලිද? මෙන්න මෙයයි මෙයයි. ඔයාලට පේන ඇති ඍණ එක ඍණ J වල සමානයි. J වල ඍණ දෙක මට ලියා ගන්න පුළුවන්. මෙන්න මේ ඍණ එක ආශ්‍රය. මෙන්න මෙතන කරාවේ. J වල 3 ලිව්වා. මෙන්න J වල වර්ගය ආශ්‍රය. එහෙනම් මට කියන්න පුළුවන් J වල ඍණ දෙක ලියන්න පුළුවන්. මෙන්න මේ J වල ඍණ ආශ්‍රය. එහෙනම් J වල ඍණ එක ගුණ කිරීම J වල ඍණ එක. පැහැදිලිද? රයිට්. එහෙනම් මේ දෙන ගුණ කරනවා මේ දෙන එකතු කරනවා මෙයාට සමානයි. අපි දැන් හොඳටම දන්න මොකද්ද? J වල ඍණ එක කියන්නේ මොකද්ද? ඍණ J කියල. ඍණ J ගුණ කිරීම ඍණ J කියල. එහෙනම් මට කියන්න ඍණ J ගුණ කරාට පස්සේ ධන J වල වර්ගය. මොකද ඍණයි ඍණයි ගුණ කරාට පස්සේ මොකද්ද? ධනාංශයක් තමයි එන්නේ. ඒක කියලා දෙන්න ඕන නැහැ. මේක දන්නවා නම් හරිද? දැන් අපි හොඳටම දන්නවා J වල වර්ගය කියන්නේ මොකද්ද? ඍණ 1. අපි දන්නවා J වල වර්ගය කියන්නේ ඍණ 1යි. එහෙනම් මෙතන කැරකෙන තියරි තුන තමයි මෙයා අපිට ඕනේ. මෙයා ඕනේ. මෙයා ඕනේ. ෂෝට් නෝට් එකක් හදනවා නම් මෙන්න මේ ටික පොඩ්ඩ දාගන්න මේ විදියට. මේකයි මේකයි මේක. දැන් තේරෙන්නේ නැති මං කිව්වද? හරිද? ඊට පස්සේ අපි යමු ඊළඟ කොටසට. අපි යමු J වල ඍණ තුනට දැන්. J වල ඍණ තුන දැන් කවුරු ආශ්‍රයෙන් නම් ලියාගන්නේ? මෙන්න මේ J ඍණ එක ටයිප් එකෙන් තමයි ලියාගන්නේ. J වල ඍණ එක J වල ඍණ එක J වල ඍණ එක අපි හොඳටම දන්නවා J වල ඍණ එක කියන්නේ ඍණ J කියන ඍණ J ඍණ J ඍණ J ඍණ J ඍණ J ගුණ කරා පස්සේ ධන J වල වර්ගය ගුණ කිරීම ඍණ J ඍණ J J වර්ගයත් එක්ක ගුණ පස්සේ ඍණ J වල ගණය. පැහැදිලිද? J වල ගණය කියලා කියන්නේ ඍණ J වල J වල තුන්වෙනි ඵලය කියලා කියන්නේ. මෙතන කීයක් આવද අපේ J වල තුන්වෙනි ඵලය. අපි දැන් හොඳටම දන්නවා J වල වර්ගය ඍණ 1යි නා J 1යි නේ 1යි නා ඍණ J කියලා තමයි. පැහැදිලිද? රයිට්. එතකොට මේක මේ විදිහට තමයි යන්නේ. දැන් මේක ඔයාලා හදාගන්න කොහොමද? J වල තුන්වෙනි ඵලය. J වල තුන්වෙනි ඵලය ආංශයක මෙතනින් ගන්න පුළුවන් මේක මේ. රයිට්. එතකොට J වල තුන්වෙනි ඵලය ආංශය අපිට මෙතන කීයක් වෙනවද? ඍණ J කියලා තමයි එන්නේ. එහෙනම් ඒ ඍණ J මේක ඇතුළට දාන්න. ඍණ ඍණ J. එතකොට ඍණයි ඍණයි ගුණ කරලා පස්සේ මොකද්ද? ධන J කියලා ආංශය. පැහැදිලිද? ධන J කියලා ආංශයක. මම හිතනවා පැහැදිලි ඇති කියලා. රයිට්. කොහොමද ආවේ කියලා පැහැදිලි නේද? මේක ලියාගන්න කොහොමද? J වල තුන්වෙනි ඵලය ආකාරය. නැත්නම් ඔයාලට මේක මේ විදිහට ලියන්න පුළුවන්. දැන් අපි J වල ඍණ දෙක දන්නවනේ මොකද්ද කියලා. කෙලිමාරි J වල ඍණ දෙක මේ විදිහට ලියන්න පුළුවන්.
මේක ලියාගෙන ඉඳි ඉස්සලාම ඔයාලට මේක ලියන්න පුළුවන් මේක ලියන්න පුළුවන් ජීවල ඍණ දෙක කියන එක ලියන්න පුළුවන් අපි දන්නා ජීවල ඍණ දෙක කියන්නේ කවුද ඍණ එකයි කියලා පැහැදිලිද එතකොට ජීවල මයිනස් කියන්නේ කවුද ඍණ ජී කියලා අපි දන්නා එතකොට මේ දෙන්නේ උතන පස්සේ දන්නා ජී කියලා නේද පැහැදිලි ඒක ඊට වඩා ලේසි හැබැයි ඒක මම කියලා දුන්නේ හදිසි හරි මේක දෙන්නේ නැතුව මේක එකපාරට දුන්නොත් අර විදිහට හොඳට ගන්න පුළුවන් කියලා මම කියනවා එහෙනම් ඔයා හා පොඩ්ඩක් කටපාඩම් කරගන්න ජීවල වර්ගය කියන එක ඉන එකයි කියලා මොකද්ද එහෙනම් අපි ඊළඟට අපි දාන්න ඕන මොකද්ද ජීවල ඍණ දෙකේ ඇවිල්ලා ඉන එකයි කියලා අපි ඊළඟ නෝට් එකට වා මේක දාගන්න එහෙනම් දැන් දාන්න මොකද්ද ධන ජීවල වර්ගය වෙලා ඍණ එකයි ජීවල ඍණ එකේ බලය වෙලා ඍණජේ ඊට පස්සේ ජීවල වර්ගය අයක අර කලින් මේකනේ ඊට පස්සේ ජීවල ඍණ දෙකේ එක ඍණ එකයි පැහැදිලිද මම හිතනවා පැහැදිලි ඇති කියලා ඒත් මේක ලියන්න බ මේ දෙන එක වගේ නේද මෙයයි මෙය මත තියා ගන්න ඕනේ නෑ වගේ ඔව් ඒ වගේ එක වගේ තමයි ඍණ ජීවල මේකේ ඍණ දෙවිනි බලයක් ඍණ එකයි ධන දෙවිනි බලයක් ඍණ එකයි එහෙනම් ඔයා මත තියා ගන්න මේක විතරයි පැහැදිලි රයිට් ලියන්න බා යානි වෙලා අපි හදමු ජේවල ඍණ 4 ජේවල ඍණ 4 මම ජේවල ඍණ 4 ලියන්න පුළුවන් මෙන්න මේ ජේවල ජේවල ඍණ 2 ව මෙන්න මේක හරිනේ දැන් අපි දන්නවා ජේවල ඍණ 2 කියන්නේ ඍණ 1 කියන්නේ එතකොට මෙතනත් ඒකමයි ඍණ 1යි මේකයි ගුණන ප්‍රතිදාන එක එහෙනම් ජීවල 4 ධන 1 මම කොච්චර ඉසිද කියලා try කරන්න බෑ try ද ඊට පස්සේ අපි අපේ ටියුට් එක ගණන් වලට මයිදන පැහැදිලිද කියලා අට විනාඩියක් දෙන්න රයිට් මයිතන ලියා ගන්න ඇති කියලා රයිට් අපි යමු ඊළඟ කොටසට පොඩි දෙයක් තියෙනවා කියන්න දැන් මේක ඉස්සරහට හම්බ වෙයි මම පොඩ දැනට පොඩ්ඩක් කියලා කියන්න හරිද
අපි කම්ප්ලෙක්ස් නම්බර් එකක් සාමාන්‍යයෙන් ලියන්නේ විසිට කියලා දාලා මේ තියෙන අපේ මොකද්ද රියල් නම්බර් එක මේ තියෙන්නේ ඉමේජින් නම්බර් එතකොට මේ සම්පූර්ණයට මොකද අපි කියන්නේ රියල් නම්බර් එක මේක අපි කියේ සම්පූර්ණකට ඉමේජින් නම්බර් එක පැහැදිලිද මේ රියල් නම්බර් එක මේක ඉමේජින් රයිට් එතකොට මේකෙදි හරිද දැන් අපේ මෙන්න මේ කොටසට අපි මේ කොටසටයි මේ ඉලක්කමට අපි තව නම්බර් එකක් කියනවා. තව නමක් කියනවා මොකද්ද? අපි මේකට කියනවා real real set කියලා කියනවා. මොකද්ද? RE set කියලා කියනවා. මම සාමාන්‍යයෙන් කියන real set කියලා. ඊට පස්සේ මේ කොටසට මේ පහට අපි ගන්නවා imagine set. imagine set එකයි real set කියලා අපි මම කියන්නේ සාමාන්‍ය කේසෙක. පැහැදිලිද? එතකොට එහෙම තමයි මම කියන්නේ සාමාන්‍යයෙන් ඒක කෝල් කරන්නේ ඒ විදිහට. රයිට්. අපි දැන් යමු අපේ ටියුට් එක ගණන් වලට. රයිට් මම ටියුට් එක දීලා තියෙනවා ඇඩිෂනල් අපි කම්ප්ලෙක්ස් නම්බර්ස් දෙක කොහොමද අපි එකතු කරන්නේ? අපි ඒකෙන් අපි එක්සර්සයිස් එකක් අපි ඉස්සලාම කරලා යමු. කම්ප්ලෙක්ස් නම්බර්ස් කොහොමද අපි එකතු කරන්නේ කියලා. රයිට්. කොහොමද සාමාන්‍ය කම්ප්ලෙක්ස් නම්බර්ස් දෙක අපි එකතු කරන්නේ? අපි දැන් ඔයාලා ටොපික් එක දාගන්නමු. ටොපික් එක ඔයාලා දාගන්න. මම ටියුට් එක පොඩ්ඩක් ගන්නවා. කම්ප්ලෙක්ස් නම්බර්ස්. ඔයාලා දැන් ටියුට් එක පුළුවන් නම් ඕපන් කරගන්න පුළුවන් නම් ඕපන් කරගෙන මම මෙතන ගාන දියන ප්‍රශ්නයක් නෑ. addition of complex numbers කියලා ඔයා දැන් මේකේ ටොපික් එක දාගන්න addition of complex numbers දාලා ටියුට් එකේ පළවෙනි ගාන අපි කරමුනේ මොකද පළවෙනි ගාන තියෙන්නේ 3 ධන 4යි plus 2 ධන 7යි මේ දෙක එකතු කරමු බං කොහොමද මේක එකතු කරන්නේ ඔයාලා කරන්න තියෙන ඉස්සල්ලාම එකතු කරනකොට කවදාව මේ රියල් නම්බර් එකකුයි මෙන්න මේ මේ රියල් නම්බර් එකකුයි ඉමේජින් නම්බර් එකකුයි එකතු කරන්න බෑ රියල් නම්බර්ස් රියල් නම්බර්ස් වෙනම එකතු කරන්න ඉමේජින් නම්බර්ස් වෙනම එකතු කරන්න එතකොට මෙතෙන්ට අනුවන මම එකතු කරන්න ඕනේ රියල් නම්බර්ස් දෙක මේ 3යි මේ 2යි 5යි මේ 4යි මේ 8යි 11යි 5යි කියලා පැහැදිලිද? කලවෙම එකතු කරන්න බෑ මේ 3යි මේ 6යි 9යි නම ඒවනම් ඉවගට නම් කරන්න බෑ මම හිතනවා ඒක නවුල් නැතේද කියලා. ඊට පස්සේ අපි දෙවෙනි ක්වෙස්චන් එකට යමු. ආන්සර්ස් උත් දාලා තියෙනවා දෙවෙනි ක්වෙස්චන් එක ටිකක් කොමන් නේ. අපි තුන්වෙනි එකට යමු. තුන්වෙනි ක්වෙස්චන් එක try කරමු. තුන්වෙනි ක්වෙස්චන් එක මොකද කියන්නේ? 7 ඍණ 6ක් අයි. ඒක එකතු කරන්න කියනවා. right? 4 ධන 9ක් අයි කියලා. හරිම සිම්පල්. රියල් නම්බර්ස් වෙනම එකතු කරනවා 7යි 4යි 11යි. ඊට පස්සේ ඉමේජින් නම්බර්ස් ගත්තට පස්සේ මෙතන තියෙන කවුද ඍණ 6යි. මෙතන තියෙන ධන 9යි. ධන 9යි 6යි ඍණ 6යි ගත්තට පස්සේ අඩු වෙනවානේ. එතකොට 3ක් අයි කියලා එනවා. 9ෙන් 6ක් ගියරපස්සේ 3යි. ඉස්සර පොඩි කාලේ හරිද මට දැන් ඔය මම පොඩි කාලෙදි මේ මට දැන් මේක හරියට පැටලෙනවා දැන් ඔය මම ඉස්සර මොකද දන්නවද කරේ චූටි කාලෙදි ඔය ඕවා මේ වගේ දැන් හිතන්නකො මෙහෙම දෙනවා කියලා 6යි දැන් ඕ වගේ මෙතන ඍණ 6ක් අයි 9ක් අයි කියලා දුන්නොත් දැන් මෙතන සාමාන්‍ය හිතා ගන්න පුළුවන් 9න් 6ක් ගියර පස්සේ 3ක් අයි කියලා නමුත් මෙහෙම ආවොත් එහෙනම් 6ක් අයි ඉතින් 9ක් අයි කියලා දාලා මං ඉස්සර චූටි කාලේ මේ මම මේක සාමාන්‍යයෙන් 3ක් අයි කියලා දැම්. නමුත් මේක වැරදියි. හරිද? මේක වරදින්න හේතුව වැඩි ලකුණ එක තමයි අපි මෙතන දාන්න ඕනේ. මටදී ඔගේ ඉස්සර තේරුණා. ඊට පස්සේ මං තනියම කල්පනා කරන බැලුවා ගරන්ටි එක හදුවට පස්සේ මං ඊට පස්සේ ක්‍රමයක් හදාගත්තා මොකද? ලොක්කගෙන් පොඩ්ඩ අඩු කරලා ලොක්කගේ ලකුණ දානවා. පැහැදිලිද? ලොක්කගෙන් පොඩ්ඩ අඩු කරලා ලොක්කගේ ලකුණ දානවා. දැන් මෙතන ලොක්ක කවුද? 9. පොඩ්ඩ කවුද? 6. ආ එහෙනම් මොකද කරන්නේ? ලොක්කගෙන් පොඩ්ඩ අඩු කරනවා.
ලොකගේ ලකුණ කවුද ඍණ? ඉන්න මෙතනද ඍණ ඒක. චූටිකාලි ට්‍රික්ස්. ඔක අදටත් මම මේ ඔය ප්‍රශ්නේ ළමයිට තියෙනවා. හරිද? ඔය මේ ඔය චූටි පොඩි පන්ති ළමයිට 8 7 ළමයිට ඔය ප්‍රශ්නේ අදටත් එනවා. මම මේක දැන් ගොඩකට කියලා දීලා තියෙනවා. ඔය ඉස්සර කාලේ ටියුෂන් කරා. ඒතර මං ඕවා කියලා දෙනවා. හරිද? රයිට්. දැන් ඔන්න අපි එකතු කරන ටික කරා. ඉතින් මේ ටික තමයි තියෙන්නේ. දැන් මෙතන ගණන් වාඩ දීලා තියෙනවා 20ක් දීලා තියෙනවා කිව්වේ. ගණන් කීයද? 20ක් දීලා තියෙනවා. 20ම කරන්න 20 මාසෙකුත් තියෙනවා. එතකොට අපි යමු ඊළඟට multiplications of complex numbers වලට. මොකද්ද? multiplications of complex numbers වලට. අම්මලි කියන නොකරනම් ඉන්න එපා. 20ෙන් 10ක්වත් අඩුපාඩුවෙන් try කරන්න. අන්තිම 10 හරි try කරන්න. හරිද? multiplications of complex numbers. අපි දැන් බලමු complex numbers දෙක ගුණ කරන්න. පළවෙනි ගාන 3 ගණන 4යි නේද තියෙන්නේ? ඔව් 4යි. ගුණ කිරීම 2 ගණන 7යි. දැන් මේක කොහොමද ගුණ කරන්නේ? මේක කොහොමද ගුණ කරන්නේ? මේකෙත් කොහොමද මේ ගුණ කරන්නේ? try එකක් දාන්න බලන්න. පොඩ්ඩක් කල්පනා කරලා හිතන්න පොඩ්ඩක් තියෙනවා. ඕකේ. try එකක් දාන්න බලන්න. complex numbers උයි real numbers උයි දෙක එකට එකතු කරලා ගුණ කරනවද නැත්නම් ගුණ කරන එක වෙන වෙනම කරනවද කොහොමද කරන්නේ? කල්පනා කරන් බලන්න. දැන් මේකෙදි ගුණ කරනවා කියලා මේ දෙන්න මෙයාලා විතරයි 4 විතර එකම ගුණ කරන්නේ නැහැ. ඔක්කොම complex numbers real numbers එකත් ගුණ කරනවා. real numbers complex numbers එකත් අපි sorry real numbers imaginary numbers එකත් ගුණ කරනවා. imaginary numbers real numbers එකත් අපි ගුණ කරනවා. පැහැදිලිද? අපි කරමු. මම ඉස්සලා මොකද කරන්නේ? මෙන්න මේ 3 පටන් ගන්නවා. මේ 3 ගුණ කරනවා 2. කීයද? 6යි. මේ 3 ගුණ කරන ළඟට 7. කීයද? 21ක් අයි කියලා. ඊළඟ සමන් ගාවද අල්ලගෙන 4. 4ක් අයි ගුණ කරනවා 2කින්. එතකොට 8ක් අයි කියනවා. 4ක් අයි ගුණ කරනවා. ඇති 28ක් අයි අයි ගුණ වුණාන් පස්සේ කීයද? අයි වල වර්ගය. තේරුණා නේද? මේ 4ක් අයි ගුණ කිරීම 7ක් අයි කියන එක 4ක් 7 28යි. අයි අයි ගුණ වුණාන් පස්සේ අයි වල වර්ගය කියලා තමයි. පැහැදිලිද? right. අපි බලමු කොහොමද කරන්නේ. දැන් 21ක් අයි 8ක් අයි කියන ඒවා එකතු කරනවා. 29ක් අයි කියලා එනවා. පැහැදිලිද? ඊට පස්සේ අයි වල වර්ගය දැන් අපි දන්නා කීයද කියලා? ඍණ එකක් කියලා ගන්න. රයිට්. එහෙනම් 6 ධන 29ක් අයි ඍණ 28ක් කියලා එනවා. පැහැදිලිද? ඊට පස්සේ මේ දෙන සුළු කරනවා. කොහොමද සුළු කරන්නේ? ලොක්කගෙන් පොඩ්ඩ අඩු කරලා ලොක්කේ ලකුණ දැම්මා. ඒයිසි දෙකයි තන 29යි අයි කියලා. පැහැදිලිද? right. ඔන්නෝමයි multiplications of complex numbers cover කරන්නේ අපි. අපි යමු ඊළඟට මේක ලියා ගන්න. මම ඊළඟට ගන්නම් පස්වෙනි ගාන ගන්න. පස්වෙනි ගාන 5. මේක ලියා ගන්න වීඩියෝ පෝස්ට් කරලා. හදිසියෝ නිකන් මොහොම නිකන් නඩු වෙන විදිහට තමයි ලොක්කගෙන් පොඩ්ඩ අඩු කරා. ලොක්කගේ ලකුණු දැම්මා කියන කාර. පස්වෙනි ගාන ඍණ 2යි ධන 8යි ගුණ කිරීම 3යි ඍණ 7යි. පැහැදිලිද? right. මේක කරමු බා. ඉස්සලා මොකද කරන්නේ? මේ දෙක 3ෙන් ගුණ කරනවා. එතකොට ඍණ 6යි. ඊට පස්සේ ඍණ 2 ආයෙ මෙයාගෙන් ගුණ කරනවා. කීයද?
දින ගුණුණන් පස්සේ 9යි 2 4 14 14යි කියලා එනවා. පැහැදිලිද? මේ 8ක් අය ගුණ කරනවා මේ 3. ඒතර කවුද ඉන්නේ? 24ක් අය කියලා එනවා. ඊට පස්සේ ඍණ 8 වරක් 7 56යි අය වල තර්කය. පැහැදිලි නේද? right. 14 අය 24 අය ගුණ කරාට පස්සේ කීයද? දැන් ඔන්න එක කොට ඉන කට්ටිය අපි ගුණ කරනවා. එකතු කරනවා. 24 අය 14 අය ගුණ කරාට පස්සේ 38යි අය. ඊට පස්සේ මෙතන 56යි. 56 අය වල වර්ගය වෙලා ඍණ. මෙතන ධන 56ක් වෙනවා. ධන 56යි මෙතන ඍණ. ඒතර කීයද උත්තරේ? 50යි. නමය ධන තුනක් අය ගුණ කරන්න තියෙනවා ඍණ දෙක ඍණ අරිණක්කයි මේ කොහොමද කරන්නේ මේ නමය කෙනෙක් කෙනා අල්ලගෙන මෙයා ගිරුනේ මෙයා ගන්න ගුණ කරා එතකොට නමය ගුණ කරනවා නවරක් දෙක ඍණ 18යි නවරක්යි ඍණ 9ක් ඊට පස්සේ කවුද 3ක් අයි අල්ලගෙන යන්නේ ගුණ කරනවා 3ක් ධන 3ක් අයි ඍණ 3 ගුණ පස්සේ ඍණ 6ක් අයි කියනවා ධන 3ක් අයි ඍණ 6 ගුණ පස්සේ ඍණ 3ක් අයි වල වර්ගය කියන්නේ පැහැදිලිද ඊට පස්සේ මේක සුළු කරන්න තමයි අපිට තියෙන්නේ ඍණ 18 කොහොමද තියෙනවා ඍණ 9යි 6යි එකතු කරලා පස්සේ 9යි 15යි 15ක් අයි කියලා එනවා 3 ගුණ කිරීම අයි වල අයි වල වර්ගයේ ඍණ එතකොට මෙතන සුළු වෙනවා මෙතන සුළු වෙනකොට කීයක් වෙනවද ධන 3ක් වෙනවා ඍණ 15ක් අයි ඍණ 18 මේ 18යි මේ 19යි 21යි එතන 15ක් අයි කියලා ආසය කියලා පැහැදිලිද right 14 සෝරි එතන ඍණ 18යි තියෙන්නේ ඍණ 18යි මෙයා ගුණ බස ඍණ 15යි පැහැදිලිද right අපි ඔන්න මල්ටිප්ලිකේෂන් වැඩේ මම හිතනවා දැන් ඕකේ ඇති කියලා ඔයාට අපි යමු ඊළඟට ඩිවිෂන් ඔෆ් කම්ප්ලෙක්ස් නම්බර්ස් වලට ඩිවිෂන් ඊළඟ ටොපික් එක දා ගන්න ඕනේ ඩිවිෂන් ඔෆ් කම්ප්ලෙක්ස් නම්බර්ස් කියලා ඩිවිෂන් ඔෆ් කම්ප්ලෙක්ස් නම්බර්ස් ඔයිටි ගණන් ටික හදලා එනකොට ආයෙත් ඔය ගණන් විස ට්‍රයි කරලා ඊට පස්සේ තව එක කොටසක් තියෙනවා වට කරන්න. ඒක වෙන වීඩියෝ එකකින් දෙන්න. වීඩියෝ එක අනවශ්‍ය විදිහට දික්කනවා. ඩිවිෂන් ඔෆ් කම්ප්ලෙක්ස් නම්බර්ස් ඊට පස්සේ කම්ප්ලෙක්ස් නම්බර්ස් වලට මේක ඉගෙන ගත්තට පස්සේ ටියුට් එකේ දෙන ගණන් ටික කරාට පස්සේ කම්ප්ලෙක්ස් නම්බර්ස් නම් යාළුවෝගෙන් අහන්න ඊට පස්සේ ඒවට සිම්පල් නම්බර්ස් තමයි. හරිද? කම්ප්ලෙක්ස් නම්බර්ස් කියව කාලේ දැන් ඉවරද දැන් මාරි නම් සිම්පල් නම්බර්ස් කියලා වාරිනවා කියන්නේ දැන් කම්ප්ලෙක්ස් නැහැ කම්ප්ලෙක්ස් නම්බර්ස් අපිට
අපි රියලි සිම්පල් නම්බර්ස් කියලා ටොපික් එක දාගන්න. එහෙම දාලා ගණන් හදන්න තියෙනවා. කම්ප්ලෙක්ස් නම්බර්ස් කියලා පාඩමක් නැහැ, සිම්පල් නම්බර්ස්. එනිම සිම්පල් දැන් ඇති. හරි, අපි යමු අපේ ඩිවිෂන් ඔෆ් කම්ප්ලෙක්ස් නම්බර්ස් වලට. division of complex numbers එතකොට අපි example එකක් ගමු මේක මේ විදිහට මොකද අපි ටියුටේ පළවෙනි ගන්න ගමු 5 ගණන 3 6 බෙදීම 2 ගණන 6 දැන් මේ කොහොමද කරන්නේ බෙදන්නේ කොහොමද මේක බෙදන්නේ කොහොමද බෙදනකොට පොඩි වැඩක් කරන්න තියෙනවා මොකද පොඩි වැඩක් කරන්න තියෙන අපි ඒක ඉස්සලාම් කරමු මම දැන් මෙතන අපි මෙතන මොකද කියන්නේ අපි හරේනි කියන්නේ මෙතන මොකද කියන්නේ හරේ උඩට අපි මොකද කියන්නේ ලවේ කියලා පැහැදිලිද පල්ලයට මොකද කිව්ව අපි හරේ කියලා උඩට අපි මොකද කියන්නේ ලවේ කියලා රයිට් එතකොට අපි හරේට මොකද කියන්නේ denominator හරිද? ලවෙන් මොකද? numerator කියලා අපි කියන්නේ. පැහැදිලිද? එතකොට හරය ලවේ කියන්නේ ඔන්න ඕක. පැහැදිලිද? එතකොට මම මොකද කරන්නේ මේ denominator කියන එක ප්‍රතිපදයේ ගන්නවා. මොකද්ද ප්‍රතිපදයේ? ප්‍රතිපදයේ කියන වචනේ තේරෙන්නේ නැත්තම් මෙන්න මේ වගේ දෙයක් කරන්න. හරිද? මම කරන්නේ මෙන්න මේක මෙන්න මේ පල්ලෙහා තියෙන ඉන්න එක්කෙනා දැන් දෙක ධනයිනේ තියෙන්නේ මම මොකද කරන්නේ මෙයා ගුණ කරනවා දෙක ඍණ අයිකින් මේ පල්ලෙහා ඉන්න එක්කෙනාගේ අනිත් එක දෙක ධනයි නම් මෙතන දෙක ඍණ අයි වලින් ගුණ කරනවා මේක පල්ලෙහාටත් මේක මේ ඉදිරිය කරා නම් උඩට අපි ඒක ඉදිරිය කරන්න ඕන දෙක ඍණ අයි හරි ඊට පස්සේ දැන් තියෙන්නේ මොකද්ද අපි කලින් ඉගෙන ගත්ත ටික මොකද්ද මේ කම්ප්ලෙක්ස් නම්බර්ස් දෙක ගුණ කරන්න මේ දෙක ගුණ කරලා ආන්සර් එක ගන්න සිම්පල් අපි කොහොමද මේක කරන්නේ මම ගුණ කරන් බලන්න මෙයා මේ පහ ගුණ කරන මෙයාගෙන් 10යි එතකොට මේ පහ ගුණ කරනවා i ගෙන් 5ක් i ඊට පස්සේ මේ 3ක් i ගුණ කරනවා 2ෙන් 6ක් i මේ 3ක් i ගුණ කරනවා 3 i ක බෙදන්න ඊට පස්සේ මෙතන 2 ධන i මෙයා ගුණ කරනවා 2ෙන් 4යි 2 ගුණ කරනවා මේ i ගෙන් 2ක් i මේ i ගුණ කරනවා 2ෙන් 2ක් i මේ i ගුණ කරනවා ඉතින් පැහැදිලිද ඊට පස්සේ මොකද කරන්නේ මම මෙතනදී රයිට් මේක දැන් සුළු කරමු එක ගොඩ ඉන්න කට්ටිය කවුද ඉන්න 5ක්යි 6ක්යි ආ සුළු කර ගන්නවා එතකොට 10යි ඉන්න 5ක්යි 6ක්යි ඊට පස්සේ මෙතනට i කියලා ආන්සර් එකේනවා ඉන්න 3යි i වල වර්ගයක් එනවා පැහැදිලිද මේ ඉන්න 3යි i වල වර්ගය එනවා මෙතන 4යි මේ මෙහාට මෙයා කැපෙනවා ඉන්න 2ක්යි ධන 2ක්යි 4 ගුණ කිරී 4 ඍණ 4 ඍණ i වල වර්ගය අපි දැන් දන්නවා මොකද්ද i වල වර්ගය වෙන මොකද්ද ඍණ 1යි නේද එතකොට මෙතන i වල වර්ගය ඍණ 1යි නා දැන් මෙතන මෙහෙම දෙන්නේ 3යි i වල වර්ගය කියන්නේ එතකොට i වල වර්ගය වෙන ඍණ 1යි ඒතර ඍණ 3 මේ ඍණ 1කින් ගුණපද 3ක් කියලා එන්නේ ඒතර පැහැදිලිද එතකොට 10 ධන i ධන 3ක් කියලා එන්නේ මෙතන 4 ඍණ i වල වර්ගය මොකක්ද 4 ඍණ
I වල වර්ගය කියන්නේ ඍණ 1යි. එතකොට 4 ධන 1යි. ඒ කියන්නේ මෙතන 5යි. පැහැදිලිද? එතකොට මේ 10 මේ 3 එකතු වුණාට පස්සේ කීයද? 13ක් කියලා එනවා. 13ක් I කියලා. ඉතින් මේක තමයි මේකේ answer එක. පැහැදිලිද? එතකොට මට මේක ලියන්න පුළුවන් තව ක්‍රමයක්. 13 බෙදීම 5 I යට 5 කියලා ලියන්න පුළුවන්. අර මේක තමයි මේකේ answer එක. පැහැදිලිද? මේ ප්‍රතිපදියේ කියන වචනම තේරුම් ගන්න ඕනේ. රයිට්? ප්‍රතිපදියේ තේරුම් ගන්න මෙතන මොකද්ද වෙන්නේ කියලා. ඊට පස්සේ මේක කොහොමද කරන්නේ කියලා මේක තේරුම් ගන්න ඕනේ. හරි? ඒකේ විදිහට තමයි යන්නේ. හිතනවා මේක තේරෙන්නේ නැති කියලා. ලියාගන්න බා. ලියාගන්න බා. කියලා දෙවෙනි ගාන ට්‍රයි එකක් දෙන්න බලන්න. ඒත් ඔයාලා දන්නවත් දන්නේ මේ අර මේ USA වල තියෙන එක এডুকেশন සිස්ටම් එකක් ස්ටීම් කියලා. හරිද? ස්ටීම් කියලා. හරිද? එතකොට සමහරක් මම එක තැනක දැක්ක ආයකක් තිබ්බා මේ විදිහටත් එකක් තිබ්බා. හරිද? ඕ මේ මගේ දෙකක් තිබ්බා. හරිද? මට මතක නැහැ හරියටම කොහොමද කියලා. එතකොට මේ මේකෙදි ස්ටීම් කියලා කියන්නේ සාමාන්‍ය සයන්ස්, ටෙක්නොලොජි, ඉංග්‍රීසි, ආර්ට්ස්, මැත්ස්. හරිද? එතකොට ඒ USA වල තියෙන এডুকেশন සිස්ටම් එක දැන් ඔය ඉලන් මාස්ලා වෙන. එයාලා ඒ වගේ ඒවට දැන් ෆලෝ කරනවා. පැහැදිලි මේ වගේ এডুকেশন සිස්ටම් තමයි ෆලෝ කරන්නේ. එතකොට මේ මම ඔය එක වැඩසටහනකදී මම දැක්කා මේ ඒක ළමෙක් ඇවිල්ලා මේ এডুকেশন සිස්ටම් එක ගැන කියනවා. ලංකාවේ ළමෙක්. හරිද? එයා ඒ USA වල මේක ඉගෙන ගන්නවා. හරිද? දව හිතන්න දැන් අපි ලංකාවේ ගත්තට පස්සේ ලංකා এডুকেশন සිස්ටම් එක ගත්තට පස්සේ දැන් අපි ගොඩක් අය අපේ රටේ අධ්‍යාපන ක්‍රමය හොඳ නැහැ කියලා මාරට බයිනවා. ඒක මෙහෙම අපේ රටේ විතරක් නෙමෙයි ඒක තියෙන්නේ. ඒතර ප්‍රශ්න තියෙන්නේ ගොඩක් රටවල ස්කූල් වල এডুকেশন සිස්ටම් එක සාමාන්‍යයෙන් අවුල්. හරිද? අවුල් කියලා කියන්නේ මොකද එහෙම කියන්නේ එක හේතුවක් තමයි පොඩි කාලේ මම හිතන්න ඔයා උපතින් කියන ස්කිල් එකක් තියෙන මාක් හරි. ඔයා උපතින් කියන වගේ දක්ෂතාවයක් තියෙනවා. හරිද? එතකොට ළමයෙක්ට හරිද වහිතන වල පන්තියේ අන්තිමයට ඉන්න ළමයා පන්තියේ පළවෙනි අතර අන්තිමය අතර ගැප් එක තියෙනලු ගැප් එකක් නමුත් පන්තියේ පළවෙනිට බැරි දේවල් පන්තියේ අන්තිමයට ඉන්න ළමයට හොදට පුළුවන්. එයාට සාමාන්‍යයෙන් අර මොලේ වෙහෙසලා කරන්න බැරි වුණාට එයාට සාමාන්‍යයෙන් ඔය කරන්න පුළුවන් එක මම හොදට දැකලා තියෙනවා ඔය ස්කෝල වල වුණා. ඒ වගේ ළමයි දැකලා තියෙනවා. එයාට අනිත් අංශ පැත්තෙන් ලොකු දක්ෂතාවයක් දෙනවා. එන හැකියාවන් ඕ වේවා. එම නැත්නම් ටෙක්නොලොජි වලින් හෝ වෙනවා. එයාලට ඔය එක එක වයර මොල්ල එක එක ඉලෙක්ට්‍රොනිකස් වැඩ කරන්න එන හොදට පුළුවන්. මාරම දක්ෂයි. නමුත් අර තියෙන ඉකුවේෂන් සිස්ටම් මැත් එක මොකද වෙලා තියෙන්නේ? ඒ ළමයිගේ මේ තියෙන ඇති කරලා දානවා. ඒ කියන්නේ හොඳට පොත කියවිලි වැඩිලා උට ඉගෙන ගන්න පුළුවන් නම් අන්න වැඩට. දැන් අදටත් තුනක් බාන්න අපි එක්සෑම් එකේ කොහොමද යන්නේ? පාස් පේපර්ස් ටිකක් කරනවා. ඒ වගේ එන විදිහට අපි හදා ගන්නවා ඒ රාමුවට අපි හදා ගන්නවා මේවයි ක්වෙස්චන් සල්ව් මේ විදිහට කරනවා කියලා එච්චරයි. අපි LL exam එකක් ගත්තත් OL exam එකක් ගත්තත් මොකද කරන්නේ? පාස් පේපර්ස් එක තියෙනනේ ආරයිට්. පාස් පේපර්ස් වල exam එක ගන්නේ මේ විදිහට කියලා බලාගත්තා. පොඩ්ඩක් එහෙට මෙහෙට වෙනස් කළා තමයි පේපර් එක හැදෙන්නේ. මං කියන්නේ එහෙම වැඩක් නැහැ මේ අපි ඉගෙන ගන්න. දැන් අපිට එකෙන් ගැලවෙන්න තමයි. ඒක හොඳට බලන්න. මේ වෙනකම් අපි ඉගෙනගෙන ඇවිල්ලා
මොකද අනිවාර්යෙන් මොකද පාස් පේපර් එකක් ඕනේ බලන්න. පාස් පේපර් එකක් බල්ලි බලලා එක්සෑම් එකට ගිහලා ලියන්න ඕනේ. අපිට පාස් පේපර් එකක් නැතුව එක්සෑම් එකක් ලියන්න බැරි දැනකට අපි පොඩි කාලෙදම ට්‍රේනින් කරලා තියෙන එහෙමයි. අපි හරියට දෙයක් ඉගෙන ගන්නවා නම් ඒ වගේ දෙයක් කරන්න නැතුව අපි ඉගෙන ගන්න ඕනේ. දැන් මෙතනදී උගන්වන්නේ මේ ටික විතරයි. ඔය හිස්ට්‍රි අරමිය මුකුත් නැහැ මේවා. ඒතර මේකෙදි වෙන්නේ සයන්ස්, ටෙක්නොලොජි, ඉංග්‍රීසි, ආර්ට්ස්, මැත්ස්. ඇත්තටම ওই ටික නෙමෙයි අපිට ඕනේ. ඇත්තටම අපිට ওই ටික තමයි ඕනේ. රයිට්. එතකොට මේ ලෝකේ ඉස්සරහට යන්න යන්න අලුතින් එක එක දේවල් එනවා. රයිට්. ළමයිට මේ කියන්නේ. පුංචි කාලේදම උගන්වන්න ඕනේ. මේ ටෙක්නොලොජි කොහොමද වෙන්නේ කියලා. හරිද? ඒ දේවල් නැහැ ඉතින් කරවට. ඒකට මොකද දැන් අදටත් උනත් අපි ඔය බේසික් දේවල් ගන්න නැහැනේ අපි අයි සමහරක් මන් දැකලා තියෙනවා සමහරක් IT කරන සමහරක් දැකලා තියෙනවා ඒ මේකේ තියෙන ටික විතරයි ගන්න. එතනින් එහාට දෙයක් ගන්න ඔය සාමාන්‍ය normal එකක් ෆයිල් එකේ කරන දේවල් ගන්නෙ නැහැ ළමයි. හරිද? ඒතර පොඩි කාලේ දැම්ම අපි ඒ මොකද? පුංචි කාලේ දැම්ම ළමයට ෆෝන් එක දුන්නොත් ළමයට කම්පියුටර් එකක් දුන්නොත් ලැප්ටොප් එකක් දුන්නොත් එයා ඉගෙන ගන්නෙ නැහැ. එයා ගේම්ස් විහන් ඇඩික්ට් වෙනවා. අර මේවා කියලා ළමයිගේ ඒ නම්වල අර 1918 වල ඒ නම් ගන්නවනේ ඉතින් එයාලා පේරන්ට්ස් වගේ ඉතින් එයාලා මොකද කරන්නේ බ්‍රේන් වොෂ් කරනවා. එතකොට එයාට චූටි කාලේ දැම්ම මේ දේවල් නැහැ. ලොකු වුණාට පස්සේ එක ප්‍රශ්නයක්. පැහැදිලිද රයිට්? එතකොට මේක තමයි මම නම් දකින්න හොඳම ක්‍රම මේක පොඩ්ඩක් Google සර්ච් කරලා බලන්න YouTube එකේ ඕනතරම් වීඩියෝස් තියෙනවා. ආය මාරම ඉන්ට්‍රස්ට් මේ වගේ এডুকেෂන් සිස්ටම් try කරලා බලන්න. right right අපි යමු අපි ඊළඟ ගානට. අපි ඩියුට් එක යමු අපි ඊළඟට දෙවෙනි ගානට යමු. හය ඍණ හතරක් අයි මේක බෙදාන්න තියෙනවා තුන ධන අයි වලින්. කොහොමද කරන්නේ? අර ප්‍රතිපදේ කිලික් කරනවානේ. මෙන්න මේ යට හරේ තියෙන එක නේද? මොකද කරන්නේ? බෙද දෙන්නව ගුණ කරනවා. මෙයාගේ ලකුණ මාරු කරනවා. මෙතන තුන ධන අයි නම් මෙතන තුන ඍණ අයි. මෙතන තියෙන්නේ තුන ඍණ අයි වලින් ගුණ කරනවා. දැන් බලන්න ගුණ කරාට පස්සේ හය ගුණ කරනවා තුනේ. හය ගුණ කරනවා අයි වලින්. එතකොට කොහොමද එන්නේ? 6 3 18යි. මෙතන 6ක් i කියලා එනවා. ඊට පස්සේ ඍණ 4ක් i ගුණ කරනවා. හරිද? 12ක් i වල. පැහැදිලිද? ඊට පස්සේ මේ 4ක් i කියන එකන ගුණ කරනවා ධන 4ක් i වල වර්ග කියලා ආසය කරනවා. පැහැදිලිද? right. මම හිතනවා තේරෙන්නේ නැති කියලා. මේ 3 ගුණ කරනවා. ආ මේක හදන්න මම ක්‍රමයක් කියන්නම්. දැන් මෙතන තියෙන්නේ තුන ධන අයි තුන ඍණ අයිනේ. එතකොට ඔයාට මේක ලියා ගන්න පුළුවන් තුනේ වර්ගය ඍණ අයි වල වර්ගය කියලා. හිතන්න එපා තුන ධන අයි තුන ඍණ අයි තියනවා තුනේ වර්ගය ඍණ අයි වල වර්ගය කියලා ලියා ගන්න. මේකේ ආසයක් ගන්න බෑ. 9යි ඍණ අයි වල වර්ගය ඍණ 1යි. මේක ගුණ කරාට පස්සේ 9 ධන අයි සමානයි 10යි කියලා. සිම්පල්. දැක්කයිද? පැහැදිලිද? right 10ක් කියලා එනවා. එතකොට දැන් මේක විසඳන්න බලන්න 18යි මෙතන ඍණ 18ක් i ධන 4ක් i වල වර්ගය වෙලා ඍණ 1යි. එදීම 10යි. ඊට පස්සේ 18යි මෙතන ඍණ 4. 4 ගුණ කරේ ඍණ 1නේ. එතකොට 18යි ඍණ 4යි කියේද? 18න් ඍණ 4ක් කියන පස්සේ 14යි ධන ඍණ 18ක් i බෙදීම 10යි. ඒතර මේක තමයි ආන්සර් එක. right. try කරමුද? ඔයාලට ඔකම එනවා ඕන තව සුළු කරන්න පුළුවන් මේක. මේක මේද ලියා ගන්න පුළුවන්. මට මේක ලියා ගන්න පුළුවන් කොහොමද 14 බෙදීම 10 ඍණ 18ක් i බෙදීම 10 කියන. ඒතර මේක තව සුළු වෙනවා නේ. දෙවරක් චක්‍රයෙන් බලන්න මේ. දෙවරක් 7යි දෙවරක් 5යි දෙවරක් 9යි දෙවරක් 5යි. එහෙනම් මට මේක ලියන්න පුළුවන් 7 බෙදීම 5යි ඍණ 9ක් i බෙදීම 5යි කියලා ලියන්න පුළුවන්.
කැවිලි යන්න පුළුවන්. රයිට්. මම ලියා ගන්න බා. අපි ඊළඟ try කරමු question number 12. අපි 12 try කරමු බෑ. 12. pivot එකේ 12 තැන ගන්න. මේ ගණන් ටික කරන්ද practice එක අදාළ ගන්නට. හරිද? තායික video එකත් එක කරුවා complex numbers ගන්න. 12 තැන ගන්න. 12 ධන 4ක් අයයි. මේක බෙදන්න කියනවා 3 ඍණ 2ක් අය. මේක කොහොමද කරන්නේ? අර වගේම ප්‍රතිපදිය ගන්නනේ. මෙයා මෙයාගේ මොකද කියන්නේ 3 ධන 2ක්. මෙයාත් ගුණ කරනවා 3 ධන 2ක් අය. මෙයාගේ ලකුණු මාරු කරලා උත්තරය ගන්න තියෙනවා. දැන් උඩ ඉන්න එකන ගුණ කරන්න. මේ 12 ගුණ කරන්න මෙයාගේ එතකොට ගියක් වෙනවා 36ක් කියලා. මේ 12 ගුණ කරනවා මෙයාගේ 24ක් අය කියලා. ධන 4ක් අය කෙනෙක් වෙන ගුණ කරනවා කාගෙන් මෙයාගේ 12ක් අය කියලා එනවා. 4ක් අය කෙනෙක් වෙන ගුණ කරනවා මෙයාගේ 8ක් අය වල වර්ගයකට. පැහැදිලිද? දැන් මෙතන මෙතන මොකක්ද තියෙන්නේ? 3 ඍණ 2ක් අය, ගුණ කිරීම 3 ධන 2ක් අය. මං කියවම මට මේක ලියන්න පුළුවන් 3 වර්ගය. හරිද? 2 2යි අය වල වර්ගය. පැහැදිලිද? සිම්පල්. මෙයාගේ වර්ගය ගන්න ඉස්සරහ ඍණ කියලා දාන්න. 3 වර්ගයේ 9යි ඍණ, 2 වර්ගයේ 4යි අය වල වර්ගය. 9යි 4යි අය වල වර්ගයේ ඍණ 1යි. එතකොට 9යි මේ දෙන ගුණ වල පස්සේ ඍණ 4යි. මේ ඍණ 4යි 9යි 4යි ධන වෙනවා. 4 13ක් කියලා. පැහැදිලිද? මේ පටල ගන්න එපා මේ ගුණ කරන ස්ටෙප්ස් ඈ. කොහොම කොයි මොහොතවත් මෙයාට වාහනක් දාලා මේ ඇතුලේ විසඳලා විසඳලා ඊට පස්සේ අන්තිමට එළියට එන්න. හරිද? කොයි මොහොතකවත් මේ සුලකරණය පටල ගන්න එපා. මේ ඇතුලේ ඉන්න එක්කෙනා විසඳලාට පස්සේ ඊට පස්සේ එළියට එන්න ඕන. පැහැදිලිද? රයිට්. එතකොට 3 4යි 13යි. දැන් මොකද කරන්නේ? දැන් උඩ සෙට් එක සුදු කරනවා. හරිද? එතකොට කොහොමද ඉන්නේ ආසයක? 36යි. 24යි 12යි කීයද? 36යි. 8ක් අය වල වර්ගය වෙන ඍණ 1යි. බෙදීම 13යි. හරි. 36යි මෙතන ඍණ 8යි. පැහැදිලිද? 36ෙන් ඍණ 8ක් යන්නේ 36ක් අය කියලා. ඊට පස්සේ 13යි. රයිට්. එතකොට ආන්සර් එක 36ෙන් 8ක් ගියට පස්සේ කීයක් වෙනවද? රයිට්. 36න් 8ක් අඩු කරන්න. ඊට පස්සේ 36ක් අය කියලා දාන්න. රයිට්. මෙතන අඩු කරාට පස්සේ ඔයාලට එන්න ඕනේ 26ක් කියලා. ධන 36ක් අය. යට 13යි කියලා එනවා. ඔය විදිහට ගන්න ආන්සර් බලලා ගන්න. ආන්සර්ස් දාලා තියෙනවා ආරයි. හරිද? හරිද? මෙතන 28ක් එන්නවා. රයිට්. ඒතර ටියුට් එක ගණන් ටික දැන් try කරන්න ඉතුරු ටික මම වීඩියෝ එක නතර කරනවා මෙතනින්. රයිට්. complex numbers වල addition කරනවා multi මේ multiply කරලා මේවයි division set එක ඔක්කොම කරා. ඊට පස්සේ තව ඉතුරු graph ඒ set එක විතරයි. රයිට්. ඊට පස්සේ ඔයාලගේ කම්ප්ලෙක්ස් නම්බර්ස් කියන පාඩම ඉවරයි. රයිට්. ඊට පස්සේ ඒ ටික තමයි තියෙන්නේ කියන්නේ ආගන් ඩයග්‍රෑම් එකයි graphical additions of complex numbers ඒ ටික තමයි කරන්න තියෙන්නේ. රයිට්. ඊට පස්සේ අපේ කම්ප්ලෙක්ස් නම්බර්ස් පාඩම ඉවරයි. ඒ ටික තමයි තියෙන්නේ. රයිට්. මම හිතනවා තේරෙන්නේ නැති කියලා. තේරුණා නම් අනිවාර්යෙන් ලයික් එකක් දාන්න වීඩියෝ එකට. කමෙන්ට් එකක් දාන්න. මම එහෙනම් ගිහින් එන්නම්. රයිට්. සුබ දවසක්.